ඉතින් අද මේ වීඩියෝ එක කතා කරන්න යන්නේ ඔයාගේ ෆෝන් එකේ තියෙන කැමරාව. ඒ වගේම අපි කතා කරන දේවල්, ඒ වගේම යන එන තැන් මෙන්න මේ දේවල් අපිට තොරෙන් තවත් කෙනෙක් හොරෙන් බලන් ඉන්නවද කියලා තමයි අද මේ වීඩියෝ එක කතා කරන්න යන්නේ. ඉතින් වීඩියෝ එක යනකල මතක කරගන්න තාම GK ගි subscribe කළා නැත්නම් දැන් පානේ දේට රබට subscribe button එක click කළා. දැන් අපි subscribe කරන් තියාගෙන ඉන්න. එහෙනම් වැඩි කතා නොකර වීඩියෝ එක ගිහිල්ලා බලමු කොහොමද මේ දේවල් ඕගොල්ලෝ ෆෝන් එකේ හදාගන්නේ කියලා. ඉතින් මේකට ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම පොඩි app එකක් download කරගන්න ඕන. ඉතින් මම පල්ලේ description එකේ දාලා තියෙන link එකක්. අන්නේ link එකෙන් ගිහින් ඔයගොල්ලන්ට පුළුවන් මේ app එක ඉතාමත් පහසුවෙන් download කරගන්න. ඉතින් මම දැන්ටවත් මේ app එක download කරගෙන තියෙන නිසා මෙතනින් open කරගන්නවා මේ app එක. App එක පළවෙනි පාර open කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ interface එකක් බලන්න පුළුවන්කම ලැබෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මෙතන පේන විදිහට tick එකක් දාන්න දැනක් තියෙනවා. අන්නේ ඒක ඔයා මේ විදිහට touch කරන්න. ඊට පස්සේ කෙලින්ම ඔයා එන්නේ මේ වගේ දැනකට. ඉතින් සමහර phone වල settings මේ විදිහට නැතුව වෙනස් විදිහට තියෙනත් පුළුවන්. ඉතින් කොහොම හරි ඔයා මේ ඩවුන්ලෝඩ් සර්විස් කියන එකට යන්න. ඉතින් ඊට පස්සේ අපි දැන් ඩවුන්ලෝඩ් කරගත්ත ඇප් එක තෝරලා මේ විදිහට මෙතන ටික එක දාගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන පහල බලා ගන්න පුළුවන් තත්පර 10ක් යනවා. ඉතින් අපි මේ තත්පර 10 යනකම් පොඩ්ඩක් වෙලා බලන් ඉමු. හරි ඊට පස්සේ මේ විදිහට ඉවර වුණාට පස්සේ මෙතන ටික එක දාගන්න. මෙතන ඕකේ කියන එක දෙන්න. ඊට පස්සේ ඔයා මෙතනින් මේ විදිහට දිගටම බැක් වෙන්න. හරි අපි ඊට පස්සේ ආව ඇප් එකේ මුලටමයි. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන පහල බලා ගන්න පුළුවන් සෙටින්ස් අයිකන් එකක් තියෙනවා. අන්න ඒක ඔයා මේ විදිහට ටච් කරන්න. ඊට පස්සේ ආයෙනේ මේ වැටෙනකට ඉතින් ඕගොල්ලන්ට මෙතන උඩ පේනවා ඇති කැමරා මයික්‍රෝෆෝන් GPS කියලා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට මෙතන පේනවා ඇති කොළපාටිනුයි කහපාටිනුයි උඩ බෝල දෙකක් තියෙනවා. එතනින් ඕගොල්ලන්ට කැමති පාඩම් මෙතනින් දාගන්න පුළුවන්. මම දැන් මෙතනින් පාඩම් මාරු කරන්න යන්නේ මේ විදිහටම තියාගන්නවා. ඕගොල්ලන්ට කැමති නම් මේ පාඩම් මාරු කරගන්න පුළුවන්. ඉතින් ඊට පහලින් බලාගන්න පුළුවන් ඕගොල්ලන්ට GPS කියන එක ඕෆ් වෙලා තමයි තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට කැමති නම් මෙතනින් ඒක ඔන් කරගන්නත් පුළුවන් මේ විදිහට. ඉතින් මම දැන් ඒක ඔන් කරන්න යන්නේ මට අවශ්‍ය නැති හින්දා. ඉතින් මෙච්චරයි මේ app එකේ settings හදන්න තියෙන්නේ. ඊට පස්සේ මම දැන් මේ app එකේ මේ විදිහට අයින් වෙනවා. ඉතින් අපි දැන් බලමු මේ app එක වැඩ කරනවද කියලා. ඉතින් ඒකට මම දැන් මගේ phone එකේ කැමරාවට යනවා. ඉතින් ඔයාලට පේන විදිහ මේ විදිහට මේකට ආවට පස්සේ මෙතන කොළපාට ඩොට් එකක් තියෙනවා. ඉතින් ඒ කියන්නේ අපි දැන් කැමරාව ඔන් කරගෙන තමයි තියෙන්නේ. ඉතින් වෙනත් කවුරු හරි ඔයාගේ phone එකේ කැමරාව මේ විදිහට භාවිතා කරනවා නම් මේ විදිහට තමයි පෙන්වන්නේ. ඉතින් ඔයා නිකන් phone එක පාවිච්චි කර කර ඉන්නකොට මේ වගේ කොළපාට ලයිට් එකක් පෙන්වනවා නම් ඒ කියන්නේ වෙනත් කෙනෙක් ඔයාගේ phone එකේ කැමරාව භාවිතා කරනවා. ඉතින් අපි දැන් මෙතනින් බැලුවේ කැමරාව භාවිතා කරනවා නම් කොහොමද පෙන්වන්නේ කියලා. ඉතින් අපි දැන් ඊළඟට බලමු ඔයා කතා කරන දේවල් වෙනත් කෙනෙක් අහන් ඉන්නවා නම් ඒක පෙන්වන්නේ කොහොමද කියලා. ඉතින් මම දැන් ඒකට යනවා voice typing පහසුකමක් තියෙන app එකකට. ඉතින් මට දැන් Google ලේසියි හින්දා මම දැන් මෙතනින් Google තෝරනවා. ඒකට ආවට පස්සෙත් ඔයගොල්ලන්ට පේන විදිහ මෙතන උඩ ඩොට් එකක් තියෙනවා තැමිලි පාටින්. ඒ කියන්නේ අපි දැන් මෙතනින් මයික්‍රෝෆෝන් එක යූස් කර කර තමයි ඉන්නේ. ඉතින් ඔයා නිකන් ෆෝන් එක පාවිච්චි කර කර ඉන්නකොට මේ වගේ තැමිලි පාටින් ඩොට් එකක් පෙන්නනවා නම් වෙනත් කෙනෙක් ඔයා කතා කරන දේවල් හැම දෙයක්ම අහන් ඉනවා කියලා තමයි එතනදි කියන්නේ. ඉතින් මම ඉස්සෙල්ලා කියපු GPS කියන එකත් ඔයා ඔන් කළොත් මේ වගේම ඔයගොල්ලන්ගේ ෆෝන් එක උඩින් පොඩි ඩොට් එකක් පෙන්නනවා නම් ඔයා යන එන තැන් හැම දෙයක්ම තවත් කෙනෙක් බලන් ඉන්නවා. ඉතින් මේ app එක lock screen එකත් වැඩ කරනවා. ඉතින් තවත් දෙයක් මතක් කරවන්න මේ app එක වැඩ කරන්නේ Android 12 version එකේ තියෙන phone වලට විතරයි. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මාමාද කියලා තිබු ක්‍රමයේ භාවිතා කරලා ඕගොල්ලෝ කතා කරන දේවල් ඔයාගේ කැමරාව ඒ වගේම ඕගොල්ලෝ යන එන තැන් මේ විදිහට තවත් කෙනෙක් බලනවාද කියලා දැනගන්න. ඉතින් මම හිතනවා මේ video එක වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් වැදගත් වුණා නම් අනිවාර්යයෙන් like කරන්න, subscribe කළ නැත්නම් දැම subscribe කරන්න, එයාලොන්ටත් බලන්න share කරන්න, ඕගොල්ලන්ගේ අදහස් ගැටළු වගේ දේවල් අනිවාර්යෙන් පල්ලිය comment කරන්න. එන ඉස්සරහත් මේ වගේ තවත් තවත් ටොඩ ගොඩක් එක්ක ඉක්මනටම හම්බෙමු.